සෙල්ලම් බඩු, පාසල් උපකරණ, වයස් භේදයකින් තොරව ඇඳුම් පැළඳුම්, පාවහන් බෑග් ඇතුළු බොහෝ දෑ ඔබේ කැමැත්තට. පවුලේ හැමෝටම සිත ඇති පරිදි මිලදී ගන්න නම් ඔබ ගොඩ විය යුතු තැනක් තමයි කඳුකර චොයිස් පාක් කියන්නේ. ඉතින් අද දවසේ ගම්මැද්දේ අවුරුදු 2025 අපිට ලොකු අනුග්‍රාහකත්වයක් ඔවුන්ගෙන් ලැබුණා. ඉතින් මේ ඔවුන්ගේ අනුග්‍රාහකත්වයෙන් පිදෙන එක්තරා තෑග්ගක් පමණයි. ඉතින් තනි කකුලෙන් දිවීමේ තරගයේ ජයග්‍රාහකයින්ට අපි ආරාධනා කරනවා ත්‍යාග ලබා ගැනීමට. එම ත්‍යාග පිරිනැමීමට 174 ග්‍රාම නිලධාරී වසමේ ග්‍රාම නිලධාරීතුමාට අපි ගෞරවයෙන් ආරාධනා කරනවා. තනි කකුලෙන් දිවීම දෙවන ස්ථානය දිලීප සංචිත. ප්‍රථම ස්ථානය හර්ෂණ ඉමේෂ්. මේ ත්‍යාග අනුග්‍රාහකත්වයට අපි ලබා දුන් චොයිස් පාක් කදුරුවෙල අපි මේ අවස්ථාවේ ඉතාමත් ආදරයෙන් සිහිපත් කරනවා. ජන ගායනා තෙවන ස්ථානය නෙතුමි සංජනා. බොහොමත්ම ස්තුතියි. ඉතින් මේ තරග සව්වේ ජයග්‍රාහකයන්ට හිමි ත්‍යාග ප්‍රදානය සඳහා අනුග්‍රාහකත්වය දෙවන තුන්වන ස්ථාන සඳහා කදුරුවෙල චොයිස් පාක්.